ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා Travel Chef YouTube channel එකට. අදත් මම රෙසිපියක් කරන් ආවා. ඒ තමයි මේ ginger bread cake එකක් හදාගන්න. ඉතින් මේ ginger bread cake එක විවිධ විදිහට හදනවා. ඉතින් මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්නේ ඉතාමත්ම සරලව ලේසියෙන් ඔයගොල්ලන්ට ගෙදරදීම හදාගන්න පුළුවන් එකක්. අපි බලමු ඒකට අවශ්‍ය මොනවද මේ අමුද්‍රව්‍ය කියලා. ඉතින් අපිට මුලින්ම අවශ්‍ය වෙනවා මේකට මේ බටර් එක, බටර් හෝ මාජරින්. මෙතන ග්‍රෑම් 400ක් තියෙනවා. ඊළඟට මේ බ්‍රවුන් මේ කියන්නේ රතු පාට හුරු, ඒ කියන්නේ දුමුරු පාට හුරු සීනි තියෙනවා. ඒකෙදි අපි පාවිච්චි කරනවා මේක ගොඩාක්ම තුනීම සීනි එක. ඉතින් මෙතන ග්‍රෑම් 400ක් තියෙනවා. ඊළඟට මෙතන self rising flour එක තියෙනවා. ඉතින් මෙතන ග්‍රෑම් 400ක් මම ටීස්පූන් එකමාරක් බේකින් පවුඩර් දාලා තමයි මේක හදාගත්තේ. self rising flour එක. ඊළඟට cinnamon powder එක අපිට අවශ්‍යයි. ඊළඟට අපිට අවශ්‍ය වෙනවා මේ all spices එක. ඒකෙන් 1 ටීස්පූන් අවශ්‍ය වෙනවා. ඊළඟට මේ ginger ground එක. ginger ground කියන්නේ ඉතින් අර ginger වේලලා හදාගත්ත powder එක. ඒකෙන් ටීස්පූන් 3මාරක් 4ක් විතර අවශ්‍ය වෙනවා. ඉතින් ප්‍රධාන වශයෙන් ඒ ටික ඊළඟට බැනලා අවශ්‍ය වෙනවා. ඊළඟට කිරි ටිකක් අපිට අවශ්‍ය වෙනවා. ඉතින් මේ ටික තමයි අපිට අවශ්‍ය වෙන්නේ. ඉතින් අපි මුලින්ම කරන්නේ බටර් සීනි හැම වෙලාවම කරන විදිහටම අපි දෙකකට දාලා ඊළඟට බැනලා ස්වල්පයක් එකතු කරලා අපි මේක මේ බීට් කරගමු. මේක හරියට ස්මූති සොෆ්ට් ගතියට එන එක. ඉතින් අපිට හොඳට මේ ස්මූත් එකට තියෙනවා. මතක තියාගන්න මේක අල්ල බලන්න පුළුවන්. ඔයගොල්ලෝ ෂුවර් නැත්තම් මෙහෙම අත ගාලා බලනකොට සීනි අද හු වෙනවා නම් ඒ කියන්නේ තව ටිකක් හොඳට බීට් කරගන්න ඕනේ. ඉතින් ඒක තමයි මේ සීනි පවුඩර් එක වගේ සීනි එක මේ වෙලාවේ පාවිච්චි කරේ. ඒතකොට හොඳට සොෆ්ට් එකට ඉක්මනින්ම සීනි ටිකක් දීවලා යනවා. ඉතින් ඒ නිසා බිත්තර දෙකයි මගේ ළඟ තියෙන්නේ. ඒ දෙකත් මම මේකට දැන් දානවා. ඉතින් මේක හොඳට දැන් හොඳට බීට් වෙලා තියෙන්නේ. දැන් මම කරන්නේ ඊළඟට අපි ලෑස්ති වෙනවනේ මෙන්න මේ cinnamon powder. මේ ටික මේකට කෙලිම දාන්නේ අපි පිටියකටම එකතු කරනවා මේ ටික දාන්න කලින්. ඊළඟට whole spices එකෙන් ටීස්පූන් එක ප්‍රමාණය. ඊළඟට අත්‍යවශ්‍යම එක මොකද ginger bread cake එකේදී අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙන්නේ මෙන්න මේ ginger powder එක. එහෙම නැත්නම් ඔයගලන්ට පුළුවන් fresh ginger තියෙනවා නම් ඒකේ ටීස්පූන් 3ක් විතර ප්‍රමාණයේ හෝ 4ක් අපිට දාන්න පුළුවන් මේ liquid එක. ඒ කියන්නේ ඉඟුරු හොඳට මේ blend කරලා නැත්නම් හොඳට තලලා අරගෙන අපිට ඒක දාන්න වෙනවා මේ රස ගන්න. මොකද මේකේ ස්ටෝන් ෆ්ලේවර් එකක් තියෙනවා. ඒක නිසා තව පොඩ්ඩක් ඒකයි මේක මේ විදිහට පාවිච්චි කරන්නේ. මොකද විශේෂයෙන් මේවා කේක් වගේ හදද්දී අනිවාර්යයෙන් මේකට අපිට අවශ්‍ය වෙනවා. ඒක නිසා මේක කේක් මේ වගේ මම රෙකමන්ඩ් කරන්නේ අනිවාර්යයෙන්ම මෙන්න මේ ග්‍රවුන්ඩ් ජින්ජර් එක අනිවාර්යයෙන්ම අපිට ගන්න ඕනේ කියලා. ඉතින් මේ සියල්ල මේකට දාලා එහෙම මේ වගේ විස්ක් එකකින් කවලම් කරගන්න පුළුවන්. දැන් මේක ලෑස්ති කරලා ඊට පස්සේ අපි මේක ටිකින් ටික එකතු කරනවා අපේ මේ සීනි බටර් දාපු මික්සර් එකට. ඊළඟට අපිට උෂ්ණත්වය අංශ 180ට oven එක මේ වෙලාවේ ලෑස්ති වෙලා තියෙන්න ඕන. ඒ වගේම තමයි තමන් පාවිච්චි කරන බේකින් ට්‍රේ එක ඒකත් සූදානම් වෙලා තියෙන්න ඕන මේක ඉවර වෙන්න කලින්. ඉතින් මේක මුලින්ම මම සාමාන්‍ය පුරුද්දක් හැටියට මේක කරනවා. ඒ වගේම තමයි oven එකත් මම ප්‍රී හීට් කළා. කලින් oven එක හොඳට රත් වෙන්න තියලා තමයි තියෙන්නේ. ඉතින් ටික ටික දාලා මේ කවලම් කරනවා. අපිට පේන ඇති බොහොම අමාරුවෙන් යන්නේ. මේක තෙත ගතිය ඕන. නිසා මගේ ළඟ මේ ෆ්‍රෙෂ් මිල්ක් එක තියෙනවා. මම ඒකෙන් ටික ටික එකතු කරගන්නවා. දැන් මේක සොෆ්ට් ඩෝ එකක් හැටියට මේක ඉන්න ඕන. කිරි දාද්දි බලතේ තියාගන්න රූම් ටෙම්පරේචර් එකෙන් තියලා කිරි දාන්න. ගොඩාක් සීතලට දාන්න එපා. නැත්තම් මේක අර කේක් එක හොඳට පිපෙන තියෙන සම්භාවිතාව අඩු වෙන්න පුළුවන්. ඉතින් මේ කේක් එක මේ විදිහට දාගත්තා. ඒ දාගෙන පොඩ්ඩක් මේක ටිකක් ලෙවල් කරගන්න.
කොහොමත් නවරණ එකේදී ලෙවල් වෙනවා මේ මෙල්ට් වෙනකොට. ඊට පස්සුව අපිට කරන්න තියෙන්නේ මේක පොඩ්ඩක් මේක තට්ටුවක් දාලා දැන් අපි oven එකට දාමු. දාලි වල මම ඔයාලට පෙන්නන්න. ඉතින් මම දැන් හදන්නේ කේක් එක මේ කුක් වෙනකම් බටර් අයිසින් එක හදාගන්න. ඉතින් ඒක ඉඳන් මම මේක ලෑස්ති කරගන්නවා. මෙතන බටර් තියෙනවා ග්‍රෑම් 150ක්. ඊළඟට අයිසින් sugar තියෙනවා. මෙතන මම බටර් අයිසින් එකම අරන් තියෙන බටර් අයිසින් sugar එකමයි. ඉතින් ඒකෙදි ඒකේ අයිසින් මික්ස් එක ග්‍රෑම් 250ක් ප්‍රමාණයට එකතු කරගන්නේ. ඉතින් මුලින්ම මම කරන්නේ මේක ඉස්සෙල්ලා කවලම් කරගන්න ඕනේ. ඊට පස්සේ යදුවලි මම මේක එකතු කරනවා. මම බටර් අයිසින් එකත් මේ විදිහට හදාගත්තා. දැන් මම කේක් එක හොඳ නිවෙන්න තියලා ඔයගලන්ට පෙන්නන්නම් කොහොමද මේක අයිසින් කරගන්නේ කියලා. ඉතින් මේ තමයි මම හදාගත්ත මගේ ජින්ජර් බ්‍රෙඩ් කේක් එක. මේක මේ පොඩ්ඩක් සොෆ්ට් මේ ගතිය තියෙන ඉස්ස උඩ. ඒකේ කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයගලන්ට ඕන මේක කපලා අයින් කරන්න පුළුවන් උඩ ලේ එක. දාන්න පුළුවන්. නැත්තම් මට වටේ අයිසින් කරන්න ඕනේ නැහැ. නමුත් ඔයාලට ඕන නම් ඔයාලා හැදපු දවසට මේක ඕන සැන්ඩ්විච් කරන්න පුළුවන් මේ බටර් අයිසින් වලින්. මේක දෙකට වෙන් කරලා සැන්ඩ්විච් දෙකකට වගේ හදාගන්න පුළුවන් ලේස් දෙකක් දාලා. එහෙම නැත්තම් මේ කුඩින් නිකම් මේ අයිසින් කරගන්න පුළුවන් මේ බටර් අයිසින් එක. ඉතින් හරි ලේසි. බලමු කොහොමද ඒක කරගන්නේ කියලා. ඉතින් මේ තමයි මම හදාගත්ත ජින්ජර් බ්‍රෙඩ් කේක් එක. හරිම සිම්පල් කේක් එකක්. හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. වැඩි වෙලා යන්නෙත් නැහැ. පැයක් වගේ යනකොට ඔක්කොම හදලා ඉවර කරන්න පුළුවන්. ඉතින් මේකෙදි මම මේ දැන් බටර් අයිසින් කරගමන් මේක සාමාන්‍ය පැය භාගයක් පැයක්වත් තියෙන්න ඕන. මේක පොඩ්ඩක් සෙට් වෙන්න මේ සීතකරණේ. ඉතින් මම මේක ඔයගලන්ට කෑල්ල කපලා පෙන්නන්න. ඉතින් මෙන්න මේ විදිහ තමයි ඇතුළ පැත්ත තියෙන්නේ. ඇතුළ ඔයගලන්ට පෙන්නන්න. ඉතින් මේක ලොකු කෑල්ලක් හැපුවේ. ඉතින් මේක හොඳට සෙට් වෙනවා මේ සීතකර තිබ්බන් පස්සේ මේ කල්ලා වලට දෙන්න පුළුවන්. ඉතින් මේකත් ඔයගලන්ට ක්‍රිස්මස් එකකට මේ වගේ ජින්ජර් බ්‍රෙඩ් කේක් එකක් අදලා ඔයගලගේ අමුත්තන්ට පිරිනමන්න පුළුවන්. ඒ වුණා මම හිතනවා අද මේ හරි සරල හරි ලේසියෙන් හදාගන්න පුළුවන් මේ කේක් එක ඔයගොල්ලෝ මේකෙන් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා මම හිතනවා. නැවතත් අලුතෙම වීඩියෝයක් හම්බ එනතුරු අදට ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයිබෝවන්.